ඔගලන් අපේ channel එකට අලුත් එක්කෙනෙක් නම් අමතක කරන්න නැතුව channel එක subscribe කරන්න. subscribe කරලා එහා පැත්තේ තියෙන bell notification එක button එක අනිවාර්යයෙන්ම ඔබන්නේ කියලා අපි ආරාධනා කරනවා. එහෙනම් යමු වීඩියෝ එකට. ආයිබෝන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ ඔක්කොම ඔයගොල්ලන් ඇතුළේ ඉන්නේ Two Dudes Dubai YouTube channel එකත් එක හැමදෙනෙක්ම ආදරයෙන් සාදරයෙන් පිළිගන්නවා අපේ channel එකට. ඉතින් මුලින්ම අපි wish කරනවා happy new year. නැත්නම් ලැබුවා වූ නව වසර කිරියෙන් පැණියෙන් ඉතුරුණු සුබ නවසරක් වේවා කියලා ඔයගලන්ගේ අදහස් බලාපොරොත්තු හැම දෙයක්ම ඉෂ්ට වෙන අවුරුද්දක් වෙන්න කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඒත් එක්කම අපි ඔයගලන්ට අලුත් අප්ඩේට්ස් වගේ කරන් වෙලා දෙනවා. ඉතින් මේ අප්ඩේට් සම්බන්ධයෙන් තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් අප්‍රේල් 15 අපිට ලැබෙන තියෙන විස්තර ටික ඔයගලන්ට දැන් කියන්න තමයි යන්නේ. ඉතින් දැන් මුලින්ම අපි කතා කරනවා නම් අප්‍රේල් 15 අපිට ලැබිලා තියෙනවා විශේෂ විස්තර කිහිපයක්. ඉතින් මුලින්ම බලනවා නම් ඔයගලන්ට කියන්න ඕනේ මේ සමහරක් වෙලාවට මේ ඉස්සරහට එන්න තියෙන ඔලිම්පික් තරඟාවලිය සමහරක් වෙලාවට නවත්වන්න තියෙන ඉඩකඩ ගොඩාක් වැඩි කියලා තමයි කියන්නේ. මොකද ඒකට හේතුව ඇවිල්ලා මේ දැන් ජපාන් වල හයි টොප් ඔෆිෂල් කෙනෙක් නැත්නම් ගවර්න්මන්ට් එකේ ඉන්න টොප් ඔෆිෂල් කෙනෙක් ඒගොල්ලන් පොඩි හින්ට් එකක් දීලා තියෙනවා. සමහරක් වෙලාවට ඔලිම්පික් එකත් ඉෆෙක්ට් වෙන්න ඉඩ තියෙනවා මේ කොවිඩ් වෛරසය සාපේක්ෂව සමහරක් වෙලාවට ඒක නවතින්නත් ඉඩ තියෙනවා කියලා අපිට පෙන්නලා තියෙනවා මෙතන අපි උපුටා ගන්නේ AFP ටෝකියෝ. ඒගොල්ලන්ගේ ඒ ආටිකල් එකක් අනුව මම ඒ ඩීටේල්ස් ටික හැම දෙයක්ම ඔයගලන්ට මේ ෆයිල් එක දාන්න. ඒත් එක්කම අපිට තවත් විස්තරයක් ලැබෙනවා මේක ඇවිල්ලා රමදාන් වලට දවස් 5ක හොලිඩේ එකක් ලැබෙනවා. ඉතින් ඒ දවස් ඔයගලන්ට මම කියන්නම් කවදද ඒ දවස් 5 කියලා. ඉතින් මේක අපිට ලැබෙන්නේ කලීජ් ටයිම් එකෙන්. ඉතින් අපි දැන් බලනවා නිවාඩු කවද මේ දවස් 5ක නිවාඩුවක් එන්නේ. බලන්න ෆන් එකේ වටයක් ගහන්න පුළුවන් නේද? දවස් 5ක නිවාඩුවක් තමයි ලැබෙන්නේ. ඉතින් මේ දවස් 5 ඔයගලන්ට ලස්සනට ඒ කාලය ගත කරන්න පුළුවන්. හැබැයි පරිස්සමෙන් එළියට යනවා නම් අනිවාර්යයෙන් මාස්ක් එකක් දාගෙන ග්ලව්ස් එක දාගෙන පුළුවන් තරම් සෝෂල් ඩිස්ටන්ස් මේන්ටේන් කරගෙන ඔයගලන්ගේ වැඩ ටික කරගන්න. ඉතින් එතකොට අපිට කිසි ප්‍රශ්නයක් නැතුව හැම දෙයක්ම ලස්සනටම කරගන්න පුළුවන්. නැත්තම් වෙන්නේ මොකද ඔයගලන් දන්නවා දැන් වෛරසය තියෙනකොට ගොඩාක් ඉම්ප්ලිමන්ට් නැත්තම් කියනවානේ ගොඩාක් විදිහට මේ දවස් 5ක නිවාඩුවක් හැම දෙනෙක්ම කරන්නේ අනිවාර්යයෙන්ම කැම්පින් එකකට යන්න නැත්නම් ඒ වගේ දෙයක් කරන්න තමයි ගොඩක් කට්ටිය බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ කරන ගමන්ම ඔයගලන් පරිස්සමෙන් අනිවාර්යෙන් පරිස්සම් වෙන එක ගොඩාක් ඇඟට සුදුසුයි නේද? ඩොනේෂන්ස් කරන දේවල්. ගොඩක් වෙලාවට මෙහි වෙනවනේ ඩොනේෂන් කියන දේවල්. ඩොනේෂන් කරනකොට ගොඩක් වෙලාවට ඔයගලන් පරිස්සම් වෙන්න ඕනේ. මොකද මෙහි තියෙන අලුත් නීති රීති අනුව UAE වල තියෙන අලුත් නීති රීති අනුව මේ අපි කියනවානේ මේ අපි දන් දෙනවා කියලා සමහර වෙලාවට අපි ගොඩක් වෙලාවට අනිත් කට්ටියට කෑම එහෙම අරන් දෙනවා බෙදා හරිනවා. එතකොට සමහර වෙලාවට සල්ලි එකතු කරලා ඒ වගේ දේවල් කරනවා. එතකොට ඒක ඔයගලන් අනිවාර්යෙන් පරිස්සම් වෙන්න ඕනේ. මොකද මෙහි වෙනම තියෙනවා ඩොනේෂන් කැම්පේන්ස් නැත්නම් ඩොනේෂන් කරන ඕගනයිසේෂන්ස් තියෙනවා. ඉතින් ඒ ඕගනයිසේෂන්ස් හරහා තමයි ගොඩක් වෙලාවට මේ ඩොනේෂන්ස් වෙන්නේ. ඉන්ඩිවිජුවලි කරන්න ගියොත් ඒ ඩොනේෂන්ස් වලට සමහරක් වෙලාවට ඔයාට නීතිමය දේවල් වලටත් බලපායි. ඉතින් ඒක නිසා ඔයගලන් කියනවා seeking donations without a permit punishable by imprisonment and a fine ranging from 250,000 dirhams to 500,000 dirhams. ඉතින් ඔයගලන් කියනවා ඔයගලන් හරියට permit එකක් නැතුව මේ දේවල් කරනවා නම් ඔයාලාට minimum fine එක 2,50,000 ඉඳන් 1,05,000 වෙනකන් ඒ වගේ දුරකට යනවා කියලා මේගොල්ලන් කියනවා. ඉතින් අනිවාර්යෙන් පරිස්සම් වෙන එක ගොඩාක් හොඳයි කියලා තමයි අපි ගොඩාක් බලාපොරොත්තු වෙන්නේ. ඒත් එක්කම ගොල්ලන් තව විස්තරයක් කියන්න ඕනේ මේ සවුත් ආෆ්‍රිකා වල ඉඳන් කවුරු හරි එනවා නම් දැන් ඒ සවුත් ආෆ්‍රිකා වල ඉඳන් එන ෆ්ලයිට්ස් හැමදායක්ම වගේ සස්පෙන්ඩ් කරලා තියෙනවා. සස්පෙන්ඩ් කරලා කියන්නේ ඒව නවත්තලා තියෙනවා. මොකද අලුත් වේරියේෂන් එකක් හම්බෙලා තියෙනවා මම හිතන විදිහට සවුත් ආෆ්‍රිකා වලින්. ඉතින් ඒ නිසා එමිරේට්ස් හරහා ෆ්ලයි කරන ගොඩාක් ෆ්ලයිට්ස් දැන් සවුත් ආෆ්‍රිකා ඉඳන් UAE වලට එන්නේ නැහැ. ඒක නවත්තලා තියෙනවා. ඉතින් මේගොල්ලන් කියන විදිහට Dubai flagship airline Emirates has announced a suspension to flight from South Africa until April 30th, 2021. In line with direction that the restrictions the entry of travelers organizing from South Africa into the UAE. ඉතින් මේගොල්ලන් කියන්නේ ඒ හේඳන් නැත්නම් සවුත් ආෆ්‍රිකා ඉඳන් UAE වලට එන හැම සියල්ලම ෆ්ලයිට් එකක්ම එමිරේට්ස් හරහා එන සියල්ලම ෆ්ලයිට් එකක්ම සස්පෙන්ඩ් කරලා කියලා තමයි මේගොල්ලන් කියන්නේ. ඉතින් ඒකේ විස්තර හැම දෙයක්ම ඔයගලන්ට කිය අපි මේ වීඩියෝ එක පල්ලෙහා දාන්න සමහර වෙලාවට වගේ අඳුරන කට්ටිය එන්න ඉඩ තියෙනවා. ඉතින් ඒත් එක්කම ඔයගලන්ට කියන්න ඕනේ අලුත් කේසස් සම්බන්ධයෙන්. ඉතින් අපිට ඊයේ දවසේ වෙනකන් නැත්නම් 14
අප්‍රේල් 14 වෙනකන් අපිට විස්තර ලැබිලා තිබ්බා. ඉතින් ඒ විස්තර අනුව ඔයගලන්ට කියනවා නම් අලුත් කේසස් 14 වෙනකන් තිබිලා තිබ්බා. 1798ක් අලුත් කේසස් රිපෝට්ලා තිබ්බා 14 වෙනිදා. ඊට පස්සේ ටෝටල් මේගොල්ලන් වැක්සිනේෂන් ඩෝසස් නැත්නම් කියනවානේ වැක්සින් ඩෝසස් නේද? වැක්සින් ඩෝසස් 9.2 මිලියන් විතර මේගොල්ලන් දැනට ඒ ඩෝසස් කරලා තියෙනවා. ඉතින් ටෝටල් කේසස් අපි ගන්නවා නම් UAE වල දැනට මේ අප්ඩේෂන් එක අනුව ටෝටල් කේසස් මේගොල්ලන්ගේ තියෙනවා 4,89,495ක් තියෙනවා ටෝටල් කේසස්. ඒත් එක්කම ටෝටල් මරණ සංඛ්‍යාව රැඳී සිටින්නේ 1541. ඒත් එක්කම ටෝටල් රිකවරි රේට් එක ගත්තොත් අපි දැන් අද වෙනකන් 4,73,398ක් තමයි පෙන්වුම් කරන්නේ. ඉතින් මේ හැම අප්ඩේට් එකක්ම අපි ලබා ගන්නේ COVID-19 Information Center එක United Arab Emirates Ministry of Health and Prevention එකෙන් තමයි අපි මේ විස්තර හැම දෙයක්ම ඔයගලන්ට අරන් වෙලා තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ විස්තර හැම දෙයක්ම ඔයගලන්ට වැදගත් වෙයි. ඒත් එක්කම ඔයගලන්ට මොන හරි දෙයක් ගැන දැනගන්න අවශ්‍යයි නම් අපිට අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඔයගලන් කලින් අහලා තිබු ප්‍රශ්න ගොඩාක් තිබ්බා. ඉතින් මම හිතනවා ඒවට විස්තර නැත්නම් ඔයගලන්ට ඒවට ආන්සර්ස් ලැබිලා ඇති කියලා. ඒත් එක්කම ඔයගලන්ට වෙන මොන හරි දැනගන්න ඕන අනිවාර්යෙන් අපිට අප්ඩේට් එකක් දාන්න කියලා අපි රික්වෙස්ට් කරමින් අදට අපි මෙච්චර තමයි ඔයගලන්ට අරන් වෙලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට අලුත් අප්ඩේට් එකක් ලැබෙනවා because නැවතත් අරන් එන්න බලාපොරොත්තු වෙන අදට සමුගන්නවා. එහෙනම් හැමෝටම සුබ දවසක් එහෙනම් සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමින් අදට අපි සමුගෙන අපි නැවතත් හෙටත් තවත් අලුත් වීඩියෝ එකක් එක්ක හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්. එහෙනම් ජය වේවා.